ඔය යාළුවනේ අද මම ගෙනාවේ නිවසේදීම ඔබට ලෙවුම් කවර සාදා අලෙවි කිරීමට හැකි ආයතනයක් පිළිබඳව. ඇත්තටම මේ වීඩියෝ ඔබ බලන්න ඔබට නිවසේදීම ලියුම් කවර සාදා මෙම ආයතනයෙන් තමයි අලෙවි කරන්න පුළුවන්. ඒ කට්ටියට ඒ ආයතනයේ තියෙන නම්බරයට SMS එකක් දැම්මොත් ඔයාට අයිඩියා දෙනවා මේ ලියුම් කවර හදන විදිහටම. ඒ වගේම මේ ලියුම් කවර වලට ලැබෙන මුදල් ප්‍රමාණය, ඒ කියන්නේ ලියුම් කවර වල සයිස් අනුව ඔබට මුදල් ලැබෙනවා. ඒ මුදල් කොපමණ ප්‍රමාණයක් ඔබට ලැබෙනවද කියලා මෙම වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ මෙම ආයතනය සිතුමින් ආයතනය. මේකෙන් තමයි ඔබලාට මේ ලියුම් කවර සාදා ගැනීමට අයිඩියාස් දෙන්නේ. ඇත්තටම හොඳ ව්‍යාපාරයක්, මාසෙකට 50,000 60,000 පමණ හොයාගන්නත් පුළුවන් හොඳ ව්‍යාපාරයක්. අදම මෙම ව්‍යාපාරයට ජොයින් වෙන්න ඔබට කරන්න තියෙන්නේ මේ මං වීඩියෝ එකේ සඳහන් කරලා තියෙන නම්බරයට SMS එකක් දාන්න විතරයි. කතා කරන්න එපා, SMS එකක් දාන්න. දැම්මට පස්සේ ඔවුන් විස්තරයක් ඔබට ලබා දෙනවා. ඒ පිළිවෙලට වැඩ කරන්න. මෙම ආයතනයේ නම සිතුමින් ආයතනය. ඇත්තටම හොඳ ව්‍යාපාරයක්. අදම මේ ව්‍යාපාරය ආරම්භ කරන සුබ දවසක්.